සහ නොමග යෑමේ සීසන් එක ආරම්භ වෙන තැන හින්දා නෑ, ඇත්තටම කියන්න ඒ කියන්නේ නොමග යන එක හරි ලේසි, ඒක මාර වැඩක් නෙවෙයි. හැබැයි ඕගොල්ලන්ගේ වයසට ඒ කාලේ එහෙම නිකන් වෙන තේරුමක් නැති දෙයක් කර කර ඉද්දි ඒක මාරයි වගේ දැනෙනවා. ඒකයි මාරම සීන් එක. ඒ කියන්නේ හෙන ගොන් වැඩ කරන්නේ අමුතුම ගොන් මොරාල් එකක් එනවා ඒකත් එක්ක. ඒ කියන්නේ ඒක තමයි වැඩේ, යකෝ මේකනේ ජීවිතේ, මෙහෙම තමයි ඉන්න ඕනේ, මේක තමයි සීන් එක වගේ හෙන පුහු දේවල් ගොඩක් මාර ලොකුයි වගේ දැනෙනවා. ඒක උඹලගේ වැරද්දක් නෙවෙයි, උඹලගේ නොදැනුවත්කම ඒක. ඒ සීසන් එක පහු වුණාම උඹලටම හැබැයි ඒක පොඩ්ඩක් ගොන් වගේ කියලා තේරෙනවා. ඒක වෙන්නේ පල්ලෙහා බැච් එක ලොකු වෙලා ඒ දේවල් කරනවා දකිද්දි. එතකොට යකෝ අපිත් මේ කාලේ මෙහෙමද පෙනුනේ කියලා හිතෙනවා. හරි. දැන් 28 ඒ ලෙවල් කියලා ජාතියක් එනවනේ මාර්තු වල. උන් ලොකු වෙලා උන් ඔය ඕගොල්ලෝ දැන් කරන්න පටන් ගන්න දේවල් උන් කරන දවසක් එනවනේ. එදාට ඕගොල්ලන්ට පේනවා ආ ඒ කියන්නේ අපිවත් මෙව්වා කරද්දි මෙහෙමද උඩේ උන්ට පේන්නේ කියලා. එදාට තේරෙනවා ගොන් කියලා. ඒ වෙනකම් ඕක තේරෙන්නේ නෑ ගොන් කියලා. ඒ වෙනකන් ඒක පට්ට කියලා හිතෙන්නේ. හරි. හැබැයි ඒකෙන් මේකෙන් ඕගොල්ලන්ගේ දැන් වීක්ලි රිවිව් කරෙන්නේ නැත්තම් හෝම්වර්ක් වැඩ ඉතුරු වෙලා නම් රෙකෝඩින් ගොඩ ගහගෙන නම් මේ වෙද්දි ඉන්නේ. ඒ කියන්නේ දන්නේම නැතුව වැඩේ ටික ටික අර පැත්තට යමින් තමයි තියෙන්නේ. එපා. ඔය මාස හය පොඩ්ඩක් ඉවසන් ඉන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මේ තේරෙයි හොඳ වෙලාවට මං අර ගොන්කම් හිතුණාට කරේ නැත්තේ කියලා. ඒක ඔයාලටම තේරෙයි. ඒකට මාස හයක් ඉවසගෙන ඉන්න. මම කියනවට ඔයගොල්ලන්ට අවුරුද්දක් ගියාට පස්සෙත් ඒ වගේ ගොන්කම් කරන්න හිතෙනවා නම් කරන්න ජීවිතේ. ප්‍රශ්නයක් නෑ. මේ සීසන් එක විතරයි ඔය ටික තියෙන ඔය මේ අමුතු නහර ටික ඉන්නේ. ඒ කාලෙට පුළුවන් නම් අවුරුද්දක් ඉවසන් ඉන්න ජීවිතේ කිසිම දෙයක් නැති වෙන්නේ නෑ නේ ඔය අවුරුද්ද ඉවසන් හිටියත්. ඒ අවුරුද්දෙන් පස්සෙත් ඔයගොල්ලන්ට හිතෙනවා නම් අර ඔය මං කියන්නේ දැන් ඔයගොල්ලන්ගේ කාලෙට ඉතින් විවිධාකාර කරන වැඩ තියෙනවනේ. ඒව කරන්න ඒත් හිතෙනවා නම් අවුරුද්දකට පස්සෙත් මං කියන්නේ කරන්න. කමක් නෑ. ඒ කියන්නේ උඹලා හදන්න බෑ වගේ එකක් තියෙන. ඒ කියන්නේ අවුලක් නැතුව ඇති සමහරක් වෙලාවට. එතකන් අවුරුද්දක් අඩුම ගානේ ඉවසගෙන ඉන්න මේ මං කියන්නේ 2026 නෙමෙයි 27 වෙනකන් ඉවසන් ඉන්න. ගොන් වැඩ කරන්න. 27 දී ඔයගොල්ලෝ කරන්නේ නෑ. එතකොට ඔයාලට තේරෙනවා මොකද එතකොට පොඩි උන් ඇවිල්ලා උන් ගොන් වැඩ කරනවා. එතකොට ඔයාලට තේරෙනවා ආ හරි හරි මේවා කරන්න නරකයි මොඩයි කියලා කරොත් කියලා. හරි.